මේ ඔයි මං තමුසෙට සුද්ධ සිංහලෙන් කිව්වා මගේ පස්සෙන් එන එක නතර කරන්න කියලා. ඇයි ඔයි මේ විදිහට පාරේ යන කෙල්ලන්ට වද දෙන්නේ? නෑ නෑ මං පාරේ යන හැම කෙල්ලටම වද දුන්නේ නෑනේ. මං වද දුන්නේ ඉතින් මගේ කෙල්ලට විතරයි. මගේ කෙල්ල? කවුද යකෝ මගේ කෙල්ල? වෙන කවුද ඉතින් මගේ කෙල්ල? ඔයා තමයි. මේ පලයන් බූරෝ යන්න. වැඩේමයි උඹ කෙල්ල වෙන්න. මේ පොඩ්ඩක් ඉන්නකෝ, පොඩ්ඩක් ඉන්නකෝ. පොඩ්ඩක් ඉන්නකෝ නවත්තන්නකෝ. අනේ රුදු නංගි මං විහිළුවක් නෙමෙයි කරන්නේ, සිරාවටම කියන්නේ. මාත් සිරාවටම තමයි කියන්නේ. විහිළුවක් නෙමෙයි කරන්නේ. තමුසේ වගේ හික නළුවෙක්ව මගේ කොල්ලා කරගන්න තරමට මොලේ අවුලක් නෑ. ඒ මොකද්ද මගේ තියෙන අවුල? මං වීල් එකක් පදින එකද? වීල් එකක් නෙමෙයි තමුසේ ප්ලේන් එකක් පැද්දත් තමුසේ මගේ කොල්ලා වෙන්නේ නෑ. ඒක නිසා මං පස්සෙන් ඇවිල්ලා මේකේ පෙට්‍රල් ටික පුච්ච ගන්න නැතුව තමුසේ ගිහලා තමුසේගේ වැඩක් බලා ගන්නවා. පොඩ්ඩක් ඉන්නකෝ. මං ළඟදිම මේක මිකුළලා බෙන්ස් එකක් බස්සන්න ඉන්නේ. එහෙම වුණොත් එහෙම ඔයා මගේ බෙන්ස් එකේ යන්න එනවද? බෙන්ස් එකක් නෙවෙයි නැවක් බැස්සුවත් මං එන්නේ නෑ. ගිහිල්ලා හොයා ගන්නවා ඒවට ගැලපෙන කෙල්ලෙක්ව.